Welcome to my YouTube channel. යුරෝපයේ ඉඳන් ඉංග්‍රීසි YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම සමීර සඳරුවා නෝර්වේ ඉඳන්. ඉතින් අද 2023 මැයි 20 සෙනසුරාදා දවසේ ඉතින් අද අවුව දවසක්. ඉතින් මම පොඩ්ඩක් එළියට යනවා අද. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මම ඉන්න ඒරියා එක හරි ලස්සනයි. ද්‍රම්මන්. ඉතින් අද මම යන්නේ මේ ගඟ වටේ රවුමක් යනවා පොඩ්ඩක් මේ परिसर हरिम क्लीन परिसर पीने हरिम परिसर दूसरे वेला ने हरिम क्लीन मे मे परिसर इन मे द्रम्मन गंग पेन मे लसन हरिम लसन गग पेन मे हिम काल संपूर्ण मे गंग यट वेला मे हिमवली अद पोडक मे दवस्तुल हिम नैति निसा හිම ටික දිය වෙලා ගිහිල්ලා තියෙන මොකද මේ ඉන්දියා එක ගිහිල්ලා සමයක මේ එනවා ඉතින් ඔයගොල්ලන් බලන්න හරි හරි භාවනාමය පරිසරය කියලා කියන්නේ සිත නේ සිත එක තැනකටපත් වෙන හරිම කූල් ඒරියා එක බලන්න හරිම ලස්සන view එක මෙවැනි වීඩියෝ මම දානවා මගේ YouTube channel එකේ Life of the Europe යුරෝපයේ ජීවිතය කියන playlist එකට මම මේ වගේ වීඩියෝ තමයි දාන්නේ ඔයගලන්ට මේ සමාජ වටපිටාව ඉගෙන ගන්න ඉංග්‍රීසි වලට අමතරව. ඉතින් මේවත් ඉතාම වැදගත් ඔයගලන්ට නේ යම්කිසි රටක දේශපාලන සමාජ ආර්ථික තොරතුරුත් වැදගත්. ඉතින් එවැනි තොරතුරුත් මම මගේ channel එකේ දානවා Life of the Europe යුරෝපයේ ජීවිතය තුලින් කියන playlist එක තුලින්. ඉතින් බලන්න හරි ලස්සනයි. මම ඉතින් මෙතන පොඩ්ඩක් මේ ඉන්නත් ටිකක් වාඩි වෙලත් බලනවා. හරි ලස්සනයි. රයිට්. බලන්න. හරිම ක්ලීන් පරිසරය. මේ වතුර බලන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අර ඉස්සරහින් තියෙන කඳු පේලියක්. නේ ඔය කඳු පේලිය අපි ඔය මෙතන තියෙන ඉතාලම ලස්සනයි. ඉතින් ඔයගොල්ලන්ට මේක තියෙන ස්පිරාලන් කන්ද අර උඩ තියෙන්නේ. ඉතින් ඕක හිම කාලට සම්පූර්ණයෙන්ම ඔය කඳු සෙට් එක සම්පූර්ණයෙන්ම හිමෙන් යට වෙලා තියෙන්නේ. හිම කාලට දැන් මාස විතර කලින් හිම තිබුණා. දැන් නම් මේ හිම නැහැ. මොකද දැන් මේ වින්ටර් එක. ඉතින් දැන් අපිට මේ ගඟේ තව මාසෙක විතර මේ පීනන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ආවනවා මේකට ඇවිල්ලා. හැබැයි වතුර වල සීතල ලංකාවේ අර ඩීෆිසර් එක ගාන ටිකක් අඩු වෙද්දි සමර් එකේ නේ. ඒතර හිතා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේක මේ සීත කාලේදී කොහොම පරිසරයක් මේකේ තියෙන්නේ නැද්ද කියලා. ඉතින් මේ තියෙන්නේ මේ පැත්ත කඳු වැටි පාන හරි ගෙවල් ලස්සනට පේලියට තියෙනවා. එකම විදිහට තමයි මේ ගෙවල් හදලා තියෙන්නේ. හරි ලස්සනයි. ඉතින් අතර මේ බලන්න මේ ඉතින් මේ ඔක්කොම ළම එකයි. මේ ලංකාවේ වගේ එක්කෙනෙක් රැකියාවෙන් පහත් උසස් නෑ. මේ අතු ගන්න එක්කෙනත් මේ එකයි. වෛද්‍යවරයෙකුත් එකයි. නීතිඥයෙක් එක කියන්නේ අර ලංකාවේ වගේ වෘත්තියෙන් මිනිස්සු මනින ගොම්පාට් සංස්කෘතියක් එහෙම නැත්නම් අයිලන්ඩ් මෙන්ටැලිටි එකක් මේ රටවල නෑ. ස්කැන්ඩිනේවියා සහ යුරෝප් වල ගොඩක් දුරට. ඒකනේ ඒ නිසා මේ ඒ තියෙන සමාජ විෂමතා අවමයි. ඒකෙන් අදහස් වෙන්නේ නෑ මේවා මේ සම්පූර්ණයෙන්ම 100ක් හොඳයි කියන කාරණේ නෙමෙයි. මම මෙතනින් කියන්න උත්සාහ කරන්නේ ලංකාවේ වගේ තියෙන අර රැකියාව පදනම් කරගෙන තවත් කෙනෙක් උසස් තවත් කෙනෙක් පහත් කියන අයිලන්ඩ් මෙන්ටැලිටි එහෙම නැත්නම් දූපත් මානසිකත්වය මේ රටවල නෑ. දැන් මේ රටවල හැමෝම වැඩ කරනවා. ඒතර හැමෝම මේවා කරනවා. මේ වැටුපක් ගන්නවා. ඉතින් මේ වැටුපෙන් කෙනෙක්ට වාහනයක් අරගෙන ඒත් එක්කම හොඳට ගෙයක් දොරක් අරගෙන ජීවත් වෙන්න ප්‍රමාණවත්. නේ අනවශ්‍ය විදිහට මිනිස්සු සල්ලි කඳු ගණන් ගොඩ ගහන්න යන්නේ නැහැ. මං කියන්නේ මේ යුරෝප් වල ඉන්න ඔරිජිනල් සිටිසන්ලා දැන් මේ ගොඩක් වෙන රටවල ඉමිග්‍රන්ට්ස් මේ ඒ කියන්නේ වෙන රටවල වලින් සංකර්ෂ වෙච්ච කට්ටිය සල්ලිම තමයි ගොඩ ගහන්නේ ජීවිතේ. ඒක තමයි ඇත්ත කතාව. මොකද මම ඒක දකින විදිහට ඒගොල්ලන්ට ලංකාව සහ අනිකුත් රටවල් වලින් මෙහාට එන කට්ටියට ඒ රටවල් වලින් ඇචීව් කරගන්න බැරි දේවල් මෙහෙදී ඉතින් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ඒගොල්ලෝ මේ ඒවා ගොඩ ගහන ආකාරය තමයි
දැක් ගන්න පුළුවන්. හැබැයි මෙහි කට්ටිය ගොඩක් දුරට ජීවිතේ විඳිනවා ඇත්තට මේ ගොඩක් දුරට. ඉතින් බලන්න හරි ලස්සනයි මම මේ ඉතින් මේ නෝර්වේ, ඩෙන්මාර්ක්, ස්වීඩන්, ෆින්ලන්ඩ් කියලා මේ අපි මේවට කියනවා ස්කැන්ඩිනේවියන් රටවල් කියලා. ඒතර මේ ස්කැන්ඩිනේවියන් රටවල් වල තියෙන්නේ සමාජවාදී දේශපාලන ආර්ථික ක්‍රමයක්. 100%ක් නේ ගොඩක් දුරට. නමුත් එතකොට මේ එතකොට විශේෂත්වය තමයි ළමයි මේ සමාජවාදය මිනිස්සු ඇති කරගෙන තියෙන්නේ විප්ලව කරලා අරගල කරලා නෙවෙයි. මිනිස්සු විසින්ම සුබ සාධනය ඇති කරගෙන තියෙන මේ රටවල්. ඉතින් මේ රටවල හැම කෙනෙක්ම බද්දක් ගෙවන්න ඕන තමන් උපයන ජොබ් එකකින්. දැන් මේක ලංකාවට මේ ඊයේ පෙරේදානේ හඳුන්වා දුන්නේ අපේ කට්ටිය ඒකටත් විරුද්ධ වුණා. නමුත් මේ රටවල දැන් මම ස්ටුඩන්ට් කෙනෙක්. මමත් part time job එකක් කරනවා. එතකොට මගේ job එකට මම 125ක් tax ගෙවනවා direct tax එක. ඉතින් හැමෝම tax ගෙවනවා. ඉතින් ඒ tax වලින් ඒ tax හරියට මෙහි maintain කරනවා. ඒ කියන්නේ ඒවා misuse කරන්නේ නැහැ. corruption අඩුයි. corruption නැහැ කියන කාරණේ corruption තියෙනවා. නමුත් ඒක ගොඩක් දුරට අඩුයි අපේ රටවලට සාපේක්ෂව. ඉතින් මෙහි දේශපාලඥයොත් එකයි සාමාන්‍ය මිනිස්සුත් එකයි. එහෙම වෙනසක් නැහැ. ඉතින් මේ හරිම ලස්සන ඒරියා එකක් මෙහි මම දැක්කලා නැහැ. අගමැති හෝ ඒ වෙන කවුරු ජනකට අපේ රටේ වාගේ රත පෙළපාලි මෙහි යන්නේ නැහැ. ඉතින් හරි ඔක්කොම එකයි කියවන මම මෙහි මේ ප්‍රභූවරු නැහැ. ඔක්කොම ඉන්නේ පුරවැසියෝ. ඉතින් අපේ රටේ පුරවැසියෝ ඉන්නවද කියන කාරණේත් එක්තරා විදියට ප්‍රශ්නයක්. ඉතින් මේ බලන්න ලංකාවේ ඉන්න ජනතාවට මේ මම දාන්නේ බලන්න. ඉතින් ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඇත්තටම මේ ඔය දූපතෙන් චුට්ටක් එළියට ගිහිල්ලා බලන්න ලෝකේ කොහොමද මිනිස්සු ජීවත් වෙන්නේ කියන කාරණේ. පැහැදිලිනේ? ඒ නිසා ඇත්තටම ඉතින් මේ ඔයගලන් හරි බලන්න මේ ඒක තමයි මගේ මේ වීඩියෝ මාලාවෙන් ඔයගලන්ගේ අරමුණ. චුට්ටක් හරි ලෝකය ගැන ඔයගලන්ට පොඩි අවබෝධයක් ඇති වෙන්න මේ වීඩියෝ ටික මම කරන්නේ Life of the Europe යුරෝපයේ ජීවිතය. ඉතින් බලන්න මිනිස්සු මේ හරි මේ හවසට මේ කියන්නේ දවල් වරුවේ මේගොල්ලෝ ඇවිදිනවා මේවා කරනවා දුවනවා. ඉතින් මේ මිනිස්සු ජීවිතේ විඳලා ඉන්නවා කියන කාරණා තමයි මට මෙතනදී කියන්න තියෙන්නේ. ඇත්තට මම මේ ගැන ලොකු කතන්දර කියන්න දන්නේ නැහැ. මම කතිකෙක් නේ. නමුත් මම මේගොල්ලන්ට පොඩි විස්තරයක් කරන්නේ මේ කොහොමද මේ සමාජ ආර්ථික මට්ටම කියන කාරණේ. ඒ නිසා ඔයගොල්ලෝ try එකක් දෙන්න. ඉංග්‍රීසි ටික හදාගන්න. මෙහි යුරෝප් වෙනව නම් ඔයගොල්ලන්ට IELTS අනිවාර්යයෙන්ම ලියන්න වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට එන්න පුළුවන් මෙහි ඇවිල්ලා ඉගෙන ගන්න. ඒකට ඉතින් ලොකු මුදලක් වැය වෙනවා. ඔයගොල්ලන්ගේ සල්ලි වලින් ආවොත් හැබැයි ඔයගොල්ලෝ ස්කෝලර්ෂිප් එකකින් ආවොත් ඔයගොල්ලන්ට මුදල් වැය කිරීමක් නැහැ. හරියට මම මෙහි ඇවිල්ලා ඉන්නවා වගේ. ඉතින් මටත් මේ ස්කෝලර්ෂිප් එකක් නොතිබුණා නම් මටත් මෙහි ඇවිල්ලා යුරෝපෙට ඇවිල්ලා කවදාවත් ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලෝ try කරන්න ස්කෝලර්ෂිප් එකක් ගන්න. ස්කෝලර්ෂිප් එකක් ගන්න එක ලේසි නෑ, අමාරුයි. ඒකට ඔයගොල්ලෝ මහන්සි වෙන්න ඕන, කැප වෙන්න ඕන. ඉංග්‍රීසි සානිකුත් හැකියාවන් වර්ධනය කරගන්න. ඉතින් ඔයගොල්ලෝ උත්සාහයක් දරනවා නම් ඔයගොල්ලන්ට මේ වගේ රටකට ඇවිල්ලා මේ ඉගෙන ගන්න කියන කාරණේ අමාරුවක් වෙන්නේ නැහැ. මේ තනමාල්ලිල පදවිය වගේ පැතිවල ඉඳලා අපිටත් ගමේ ඉස්කෝලේට ගිහිල්ලා මෙහෙට එන්න පුළුවන් වුණා නම් පෙරදින කැම්පස් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට බැරි කමක් නැහැ. නිසා ඔයගොල්ලෝ ඉංග්‍රීසි ටික හදා ගන්න. මම නැවතත් කියන්නේ ඉංග්‍රීසි ටික හදා ගන්න. ඉංග්‍රීසි ටික හදාගෙන කොහොම හරි මේ රටකට ඔයගොල්ලන්ට මේ එන්න පුළුවන්. ඇවිල්ලා ජීවත් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවාද හරි මම මේ පාරේ යනගම මම ඔයගොල්ලන්ට මම වීඩියෝ කරන්නේ. බන් හරි ලස්සනයි. මම ඔයගොල්ලන්ට වෙනම වීඩියෝ එකක් කරන්න ස්කැන්ඩිනේවියන් රටවල් සම්බන්ධයෙන් මගේ English from Europe YouTube channel එකේ මේ Life of the Europe යුරෝපයේ ජීවිතය හැටදී. ඉතින් මේ තව මාසෙකින් දෙකකින් විතර අපි මේ කාගේ නානවා නේ. ඉතින් මේ දැන් නෑවොත් නැති මේ හොස්පිටල් එකේ තමයි ඉන්න වෙන්නේ සීතලට. පැහැදිලිනේ? ඉතින් මම මේ ගංගේ වටේ රවුමක් යන ගමන් ඉතින් මම මේ වගේ ෆ්‍රී අවස්ථාවක් හම්බුනාම ඔයගොල්ලන්ටත් මෙවැනි වීඩියෝ එකක් දාන්නම්. සමාජ ආර්ථික වටපිටාවේ තියෙන තොරතුරු ඔයගොල්ලන්ත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මම නැවතත් කියන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ට පුළුවන් මෙහි ඇවිල්ලා ඉගෙන ගන්න. ඇත්තටම අපි මෙහි ජීවත් වෙනවත් අපි ඇත්තටම ලංකාවට ආදරේ. අපි කියන්නේ ලංකාවත් මේ වගේ රටවල් වගේ දියුණු කරන්න ඔයගොල්ලෝ පුරවැසියෙක් විදියට නැගී සිටින්න ඕන. මේ පුරවැසියෝ කියන කාරණේ ඔයගොල්ලෝ ඔළුවට ගන්න. කවුද පුරවැසියෙක් කියන්නේ? පුරවෙන් කියන කාරණේ මතක තියාගන්න. එහෙම නැතුව අපේ රටවල් මේ වගේ කොට දාන්න වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ පුරවැසියෝ කියන කාරණේ කවුද කියලා තේරුම් ගත්තේ නැති වුණාම බලන්න මේ ගඟ සෑහෙන
ප්‍රදේශයකට දුරයි. හරිම ලස්සන ඒරියා එකක්. කට්ටිය තමන්ගේ විවේක කාලය ලස්සනට මෙහි ගත කරනවා. ඉතින් මම හිතන්නේ කර්මාන්තශාලාවක් මෙහා පැත්තේ. හරිම ලස්සනයි. ඒ නිසා මෙහි කවුරුත් සර්ලා නැහැ. නම කියලා කතා කරන්නේ හැමෝටම. කවුරුත් සර්ලා මෙහි නැහැ. අපි නම කියලා කතා කරන්නේ. ඉතින් හරිම සමාජ කියනවා මේ සමාජ සමානාත්මභාවය ක්‍රියාත්මක කරනවා. ඉතින් මෙහි ක්‍රයිම් රේට් එක අඩුයි. අපේ රටවල සාපේක්ෂව අපරාධ වෙන ප්‍රමාණය අඩුයි. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ අපරාධ සිදු වෙන්නේ නැහැ කියන කාරණේ නෙවෙයි. අපරාධ සිදු වෙනවා. නමුත් ක්‍රයිම් රේට් එක අඩුයි. මේ බලන්න ලයිෆ් එක මේවා කරනවා. ලයිෆ් එක විඳිනවා. right ඉතින් වීඩියෝ එක මම වැඩි දික් කරන්න කැමති නැහැ ඔයගොල්ලන්ට. මේ පයින් යන ගම. ඉතින් බලන්න හරිම ලස්සනයි. මේ මාසේ තමයි මේ ගස්වල කොළ පාට ඇවිල්ලා තියෙන්නේ. නැත්තම් මේවා සුදු පාට ඒ කියන්නේ වින්ටර් එකට මේවා වෙලා. එහෙනම් ඉතින් මම වීඩියෝ එක මෙතන නවත්තලා තවත් ගඟ දුරයි මම කිලෝමීටර් 3-4ක් ඇවිදිනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් හම්බෙමු. මේ වගේ අලුත් තොරතුරක් අරගෙන. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. English from Europe, යුරෝපෙන් ඉංග්‍රීසි. ඉතින් මේ playlist එක යටතේ මම ඔයගොල්ලන්ට මේ රටේ පවතින සමාජ ආර්ථික සහ ලස්සන දේවල් තමයි පෙන්වන්නේ. ඔයගොල්ලෝ දැන් හෝම්වර්ක් කරකට ඉංග්‍රීසි වලට අමතරව ඒකත් වැදගත්. ඉංග්‍රීසි කරන අමතරව ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා තියාගන්න අනිවාර්යෙන්. මගේ වීඩියෝ එකක් දැක්කොත් like එකක් දාලා comment එකක් දාලා share කරන්න අමතක කරන්න එපා. මගේ YouTube channel එක English from Europe. එහෙනම් අපි හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. Thank you very much. මම සමීර සඳරුවන් නෝර්වේ ඉඳන් තනමල්ල කොල්ලෙක්.